මේ චෙස් ටෝර්නමන්ට් එකේදී පළවෙනි වෙන එක අනිවාර්යයි දෙවෙනියා තුන්වෙනි වෙලාවටක් නෑ. ඒ වගේම මේ ටෝර්නමන්ට් එක චෙස් ඉතිහාසය වෙනස් කරනවා. මම කතා කරන්නේ 2022 FIDE කැන්ඩිඩේට්ස් ටෝර්නමන්ට් එක ගැන. ඉතින් චෙස් ලෝකේ ඉන්න සුපිරිම ග්‍රෑන්ඩ් මාස්ටර්ස්ලාට දෙනෙක් මේ FIDE කැන්ඩිඩේට්ස් ටෝර්නමන්ට් එක ප්ලේ කරනවා. මම වීඩියෝ එක අවසානයේදී කියන්නම් ඇයි මේ ටෝර්නමන්ට් එක චෙස් ඉතිහාසය වෙනස් කරන්න කියලා. කලින් කැන්ඩිඩේට්ස් ටෝර්නමන්ට්ස් වලට සාපේක්ෂව මේක ගොඩක්ම විශේෂයි. ඒ වගේම මේ ටෝර්නමන්ට් එකේ අපි අර කිව්වා වගේ දෙවෙනියා තුන්වෙනි වෙලාවටක් නෑ. මොකද පළවෙනියා ප්‍රථම ස්ථානය ගන්න ග්‍රෑන්ඩ් මාස්ටර් තමයි කාල්සන් එක ඊළඟ වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක ප්ලේ කරන්න සුදුසුකම් ලබන්නේ. ඉතින් දැන් අපි හඳුනාගමු කවුද මේ ග්‍රෑන්ඩ් මාස්ටර්ස්ලාට දෙන FIDE කැන්ඩිඩේට්ස් ටෝර්නමන්ට් එක ප්ලේ කරන 2022 අවුරුද්දේ. පළවෙනි ග්‍රෑන්ඩ් මාස්ටර් තමයි ග්‍රෑන්ඩ් මාස්ටර් ඩින්ග්ලිරන්. කිං ඩින් කියලා Twitch ස්ට්‍රීම්ස් වල එහෙම හඳුන්වනවා. ඉතින් රේටින් එක 2806යි. වර්ල්ඩ් නම්බර් 2 සජිකාජිකින් වෙනුවට ග්‍රෑන්ඩ් මාස්ටර් ඩින්ග්ලිරන් ප්ලේ කරන්නේ. ඉතින් සජිකාජිකින් 2021 වර්ල්ඩ් කප් එකෙන් සුදුසුකම් ලැබුවත් කැන්ඩිඩේට් ටෝර්නමන්ට් එකට එයාව ඩිස්ක්වොලිෆයි කරා. ඒ වෙනුවට තමයි රේටින් එක 2022 මේ වෙනකොට වැඩිපුරම තිබ්බ ග්‍රෑන්ඩ් මාස්ටර් ඩින්ග්ලිරන් සුදුසුකම් ලබන්නේ මේ ටෝර්නමන්ට් එක ප්ලේ කරලා. ඊළඟට ඉන්නවා අපි කවුරුත් මේ ටෝර්නමන්ට් එක දිනයි කියලා බලාපොරොත්තු වෙන දිනන්න ඕන කියලා හිතන ග්‍රෑන්ඩ් මාස්ටර් තමයි next generation එක represent කරන ඊළඟ පරම්පරාව නියෝජනය කරන ග්‍රෑන්ඩ් මාස්ටර් අල්රසා ෆිරෝස්. අර බාන chart එකක් අරගෙන මේ ග්‍රෑන්ඩ් මාස්ටර්ස් ලගේ වයස 2022 කැන්ඩිඩේට් ටෝර්නමන්ට් එක ප්ලේ කරන. ඒ අතරින් ලාබාල්තම ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා අවුරුදු 18යි වයස. එයා තමයි අල්රසා ෆිරෝස්. ඉතින් එයා next generation ඊළඟ පරම්පරාව නියෝජනය කරන්නේ 2022 ෆ්‍රැන්සිස් ටෝර්නමන්ට් එකේදී ප්‍රථම ස්ථානය අරගෙන සුදුසුකම් ලැබුවා. ඉතින් මෙයා ගැන විශේෂ කරනවත් වෙනවා මම වීඩියෝ එක අවසන් දෙක කියන්නම්. මේක චෙස් ඉතිහාසය වෙනස් කරන්නේ මෙන්න මේ ප්ලේයර් මේ ටෝර්නමන්ට් එකේ ප්ලේ කරන ආකාරය. ඊට පස්සේ අපිට ඉන්නවා ෆැබියානෝ කරුවානෝ. දිතියරිටිෂියන් කියලා කියන්නේ ඕපනින් තියරි වලට ගොඩක්ම ඇකියුරේට්ම නොලෙජ් එකක් තියෙන ග්‍රෑන්ඩ් මාස්ටර් වරයෙක් විදිහට අපි හඳුන්වනවා. ඉතින් ග්‍රෑන්ඩ් ස්විස් ටෝර්නමන්ට් එකේදී සෙකන්ඩ් ප්ලේස් එක ගත්තේ ෆැබියානෝ කරුවානෝ. 2018 වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේදී ගේම්ස් 12ම ඩ්‍රෝ කරන්න සමත් වුණ කාල්සන් එක්ක මේ ග්‍රෑන්ඩ් මාස්ටර් ඇමරිකන් ග්‍රෑන්ඩ් මාස්ටර් කෙනෙක්. ගොඩක්ම ස්කේල් එකක් තියෙන ගොඩක් හොඳට කැල්කියුලේෂන් එක සිදු කරන්න පුළුවන් ග්‍රෑන්ඩ් මාස්ටර් වරයෙක්. මෙයාගේ එක ප්‍රශ්නයක් තිබ්බේ. ඒ තමයි රැපිඩ් සහ බ්ලිට්ස් වලදී ටිකක් දුර්වලයි කලින් මම ආවගෙන කලින්. දැන් මේක ෆික්ස් කරගෙන තියෙනවා. ඉතින් එතකොට කාල්සන්ට මෙයා සුදුසුකම් ලැබුවොත් එහෙනම් මේ පාර ලොකු අභියෝගයක් වෙන්න පුළුවන්. හැබැයි කාල්සන් ප්ලේ කරයිද වීඩියෝ එක අවසන් මම කියන්නේ. ඊට පස්සේ අපිට ඉන්නවා රෂියන් ග්‍රෑන්ඩ් මාස්ටර් වරයෙක් යන් නෙපොම්නියාස්ටි. ඉතින් එතකොට රෂියන් ග්‍රෑන්ඩ් මාස්ටර් වරුන්ට මේ ටූර්නමන්ට් එක තහනම් කරලා තියෙන වෙලාවක යන් නෙපොම්නියාස්ටිට ප්ලේ කරන්න chance එක හම්බුනේ කොහොමද කියන එක නම් ප්‍රශ්නයක්. කොහොම හරි රෂියන් ෆ්ලැග් එක නම් මම හිතන්නේ අර මේ ටූර්නමන්ට් එකේදී රිප්‍රසන්ට් කරන්න දෙන එකක් නෑ. බලමු රිප්‍රසන්ට් කරන්න දෙනවද කියලා ඉදිරියේදී. ඉතින් වේගෙන් ප්ලේ කරන්න පුළුවන් ප්ලේ කෙනෙක් වේගෙන් ප්ලේ කරන පහර දෙන සුළු ස්ටයිල් එකකින් හින්දාම බ්ලන්ඩර්ස් කරගෙන කලින් වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක පෙරදුනා කාල්සන්ට. ඉතින් මම ඒක ගැන කලින් ආවරණය කරලා තියෙනවා වීඩියෝස් වලදී. දැන් මේ ග්‍රෑන්ඩ් මාස්ටර් යන්න පොනියාස්ටි ඒ 2021 වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේ අභියෝගකරු රනර් අප්. ඉතින් සෙකන්ඩ් ප්ලේස් එක ගත්තා. මොකද කාල්සන් පරද්දන්න හැකියාවක් හම්බුනේ නැහැ නේ පොට. කොහොම හරි ඉතින් එයාත් සුදුසුකම් ලැබලා ඉන්නවා. ඉතින් රෂියන් ග්‍රෑන්ඩ් මාස්ටර් කෙනෙක්. ඊළඟට අපිට ඉන්නවා ග්‍රෑන්ඩ් ෆ්‍රීක්ස්. එහෙම නැත්නම් 2022 FIDE ග්‍රෑන්ඩ් ෆ්‍රීක්ස් ටූර්නමන්ට් එක වින් කරපු ග්‍රෑන්ඩ් මාස්ටර් රිචඩ් රැපෝට්. ඉතින් ඕපනින් තියරි වල යම්කිසි දක්ෂතාවයක් තියෙනවා 2080 ප්ලස් ප්ලේයර්ස් ලට අභියෝගයක් මේ ග්‍රෑන්ඩ් මාස්ටර්. එයාගේ තියෙන එක එක විවිධ මේ ඕපනින් ලයින්ස් තියරි වලට ගොඩක් දායකත්වයක් අපි ග්‍රෑන්ඩ් මාස්ටර් වරයෙක්. දැන් බලමු මෙයා කොහොමද මේ කැන්ඩිඩේට් ටූර්නමන්ට් එක ප්ලේ කරන්නේ කියලා. ඊට පස්සේ අපිට ඉන්නවා දී ස්ට්‍රීමර් Twitch YouTube අල්ලගෙන ඉන්න ග්‍රෑන්ඩ් මාස්ටර් හිකරු නකමුරා. 2022 කැන්ඩිඩේට් ටූර්නමන්ට් එකේදී ග්‍රෑන්ඩ් මාස්ටර් හිකරු නකමුරා වින් කරොත් එක සමහර විට කාල්සන් මේ ටූර්නමන්ට් එක වර්ල්ඩ් චැම්පියන්ෂිප් ටූර්නමන්ට් එක ප්ලේ කරන්න පොඩි හරි chance එකක් තියෙනවා. හේතුව ඔයාලට මතක ඇති ඇමරිකාවේ බොබි ෆිෂර් සහ රුසියාවේ සෝවියට් සංගමේ බොරිස් ස්පැස්කි අතර තරගය. එදා මෙදා අතර ජනප්‍රියතම වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක. ඉතින් එතකොට ග්‍රෑන්ඩ් මාස්ටර් හිකරු නකමුරා එන ඇමරිකාවේ ඇමරිකන් ස්ට්‍රීමර් කෙනෙක්. මුළු YouTube එකම Twitch ස්ට්‍රීම් ඔක්කොම අල්ලගෙන ඉන්න ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා. ඊට පස්සේ අපිට ඉන්නවා චෙස් ලෝකේශ්වර මැග්නස් කාල්සන්. එදා මෙදා අතර පහළ වෙච්ච විශිෂ්ටතම චෙස් ප්ලේයර් එකයා. මෙයාලගේ ෆයිට් එක අනිවාර්යෙන් මිලියන ගණන් චෙස් ගේම් එකට අලුතෙන් අරන් එනවා. අපිටත් ඕනේ දේ. සමහර විට හිකරුට වින් කරොත් කාල්සන් ඊළඟ ටූර්නමන්ට් එක ප්ලේ කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඉන්නවා 2021 වර්ල්ඩ් කප් විනර් ජෑන් ටිස්ට්‍රොප් ඩුඩා ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා. ඉතින් එයාට කාල්සන් එක්ක අතිශය සමීප සම්බන්ධතාවයක් තියෙනවා. කොහොම හරි එයාත් ඔන්න ගොඩක් ප්‍රසිද්ධයි. මොකද කාල්සන්ගේ ගේම්ස් 125ක් පරාජය නොවි ප්ලේ කරපු ස්ට්‍රික් එක කැඩුවේ එනවා ජෑන් ටිස්ට්‍රොප් ඩුඩා කියන ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා. ඉතින් කොහොම හරි එයාත් සුදුසුකම් ලබා තියෙනවා 2022 කැනඩිඩේට් ටූර්නමන්ට් එක ප්ලේ කරන්න. ඊට පස්සේ අපිට ඉන්නවා ටේම් රජ්බඩෝ ග්‍රෑන්ඩ් මාස්ටර් වරයා. ඉතින් එයාට 2021 කැනඩිඩේට් ටූර්නමන්ට් එක මග හැරුණා කොවිඩ් ප්‍රශ්න නිසා. ඊට පස්සේ ඔන්න FIDE ආයතනය එයාටත් ඔන්න chance එකක් දීලා තිනවා ප්ලේ කරන්න. බලමු එයාගේ දක්ෂතාවය කැනඩිඩේට් ටූර්නමන්ට් එකේ. වීඩියෝ අවසානයේ මම පොරොන්දුනා මේ ටූර්නමන්ට් එක චෙස් ඉතිහාසය වෙනස් කරන්න කොහොමද කියලා කියනවා. කිව්වේ 2022 කැනඩිඩේට් ටූර්නමන්ට් එක චෙස් ඉතිහාසය වෙනස් කරන්නේ කොහොමද? ඒ ගැන මම කතා කරනවා කියලා කිව්වා. ඉතින් චෙස් ලෝකේශ්වර මැග්නස් කාල්සන් පබ්ලික්ලි කියලා තියෙන දෙයක් තමයි එයා ඊළඟ වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක ප්ලේ කරන්නේ ග්‍රෑන්ඩ් මාස්ටර් අල්රසා ෆිරෝසා සුදුසුකම් ලැබුවොත් විතරයි 2023 වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක ප්ලේ කරන්න කියලා. කාල්සන් මේ දේ කරන්නේ
අල්රෂා ෆිරෝස් තමයි මම ලාබාල්දම ග්‍රෑන්ඩ් මාස්ටර්. එයා තමයි ඊළඟ පරම්පරාව නියෝජනය කරන නෙක්ස්ට් ජෙනරේෂන් එක රිප්‍රසන්ට් කරන්නේ. එතකොට කාල්සනීය වෙනත් පරම්පරාවක අල්රෂායන වෙනත් පරම්පරාවක ඒ අතර ගැටුම ගොඩක් අලුතෙන් චෙස් ෆෑන්ස්ලා අපිට චෙස් ගේම් එකට ගන්න පුළුවන්. ඒ ගැටුම හින්දා. ඒ වගේම මෙතනදී ඒ හේතුව හින්දා කාල්සන් වෙනත් ක්‍රීඩකයෙක් ක්‍රීඩා කරන්න නැහැ කියලා තියෙනවා. එතකොට සමහරට කාල්සන් වෙනත් ක්‍රීඩකයෙක් සුදුසුකම් ලැබුවොත් ප්ලේ කරන්න තිරතින ප්ලේ නොකරන්න තිරතින. එතකොට චෙස් ඉතිහාසයට කරන අතිශය ප්‍රබල වෙනසක්. මොකද කාල්සන් හැකෙන ලෝකයේ මෙදාතුර බාලච්ච හොඳම චෙස්ටඩි වාලයි තැන්න වෙන හෙන්නම් පල්ලෑ කමිශේෂණ වාලට ටස් තව මෙතන තියෙන ප්‍රශ්නයක් මේ ග්‍රෑන්ඩ් මාස්ටර් හිකරු නකමුර සුදුසුකම් ලැබුවොත් ඒත් සමහර කාල්සන් ප්ලේ කරන්න පුළුවන්. මොකද ඇමරිකන් නෝවේ ෆයිට් එක අනිවාර්යයෙන්ම ගොඩක් අලුතෙන් ප්ලේස්ලා අලුතෙන් ෆෑන්ස්ලා චෙස් බෝල්ඩ් එකට අරගෙන ආවි. අපිට උනේදී ශ්‍රී ලංකාවේදීත් මම කරන්න උත්සාහ කරනේදී නොමිලේට් ක්ලාසස් කරනවා. මම අලුතෙන් චෙස් ගේමර් වෙන කට්ටියට කියන්නේ චෙස් ගැන මොකුත්ම දන්නේ නැති අයට අදින්න ක්ලාස් එක හරහා මම දවස් 24ක් වගේ කාලයක් ඇතුළත බලාපොරොත්තු වෙනවා යාළුට හොඳටම අවශ්‍ය කරන දැනුම දීලා ඊට පස්සේ ඉදිරියට කොහොමද චෙස් එක ගන්න කියලා කියලා දෙන. ඒතර අපිට අලුතෙන් චෙස් ගේමර් කට්ටිය ගන්න පුළුවන්. දැනට එහෙම සමාජිකයන් 150ක් විතර චෙස් ගේමර් අලුතෙන් අරගෙන දෙනවා. පොඩි නේද 150 නෑ පොඩි නෑ. මොකද 150 තව 150කට උගන්වන්න පුළුවන් මට්ටමන කියලා දෙව තමයි අපේ ආදාළ ක්ලාස් එක ඉවර කරලා තියෙන්නේ. ෆ්‍රී ක්ලාස් එක ඊට පස්සේ පේඩ් ක්ලාස් එකක් තියෙනවා. ඒක මම කතා කරන්න මේ වීඩියෝ එකේ. කොහොම හරි ඉතින් ඔයාලා හිතන්නේ මොකක්ද? කවුද 2022 කැන්ඩිඩේට් ටූර්නමන්ට් එක ජයග්‍රහණය කරන්නේ? දැනට නම් මම ඉන්නේ ටීම් අල්රසා ෆිරෝස්. ඔයා එන්නේ මොන ටීම් එකේද? මට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දැනුම් දෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කැන්ඩිඩේට් ටූර්නමන්ට් එකේ පළවෙනි ගේම් රිවිව් එකත් එක්ක SHS Academy YouTube channel එකේ.